open baju boleh kalau boleh පිටත් වෙලා මේ ලන්ඩන් එකට යනවා. ලන්ඩන් අය ගැන කතා කරද්දී මම ඔයගොල්ලන්ට පළවෙනිම කියන්න ඕනේ මේක ලෝකේ තියෙන උසම ඔබ්සර්වේෂන් වීල් අතරින් එකක්. ඉතින් මේක හදලා තියෙන්නේ 1998. මේක උස ගත්තොත් මේක මීටර් 135ක්. එහෙම නැත්නම් අඩි වලින් ගත්තොත් අඩි 442.9ක් තමයි. ඉතින් මේක උස කොච්චරද කියලා ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන්. ඉතින් මේක එක රයිඩ් එකකට විනාඩි 30ක් ගත වෙනවා. මේකේ ටිකට් ගැන මම ඔයගොල්ලන්ට පළවෙනිම කතා කරනවා නම් වැඩිහිටි පුද්ගලයෙකුට පවුන්ඩ් 31ක අවුරුදු 3ක් 15ක් අතර ළමුන් සඳහා පවුන්ඩ් 28ක් වෙනවා. ඉතින් මේක අපිට ඔන්ලයින් බුක් කරගන්න පුළුවන් නම් ඉතාම වාසි. ඒ කියන්නේ අපිට ටිකට් එකෙන් 120ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඒ වගේම අපි මේක විසිට් කරන දවසට අපේ කාලේ ගොඩක් ගෙති වෙනවා. ඒ කියන්නේ අපි මේ ටිකට් එක බුක් කරනකොට අපිට ඩේට් එකක් වගේම ටයිම් එකක් දීලා ටිකට් එක බුක් කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ වීදුම නැති පැහැදිලි දවසක මේ ලන්ඩන් අයගේ රයිඩ් එකකට යනවා. ඕගොල්ලන්ට ලන්ඩන් සිටි එකේ ලන්ඩන් අය එකේ ඉඳලා කිලෝමීටර් 40ක දුරකින් අංශක 360 පැනරොමික් view එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ලන්ඩන් අය රයිඩ් එකේදී අපිට ලන්ඩන් වල තියෙන තා ප්‍රසිද්ධ ස්ථාන රාශියක් බලා ගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට බැකින්ගම් පැලස් එක, පාර්ලිමේන්තු එක, බිග් බෙන් එක, ලන්ඩන් ටවර් බ්‍රිජ් එක වගේ ගොඩක් දේවල්. ඒ වගේම මේ රයිඩ් එක යන අවුරුද්දකට සාමාන්‍යයෙන් විසිටර්ස්ලා මිලියන 3.5ක් විතර එනවා. ඉතින් මේක බලන්න වටින ලස්සන අත්දැකීමක්. ඉතින් ඕගොල්ලන් මේක බලන්න chance එකක් හම්බුනොත් අනිවාර්යෙන් බලන්න කීයටවත් මගරින්න බෑ. ඉතින් සන්සෙට් එක වෙලාවට වගේ මේ රයිඩ් එකේ යන්න පුළුවන් නම් අපිට දකින්න ලැබෙන view එක මාරම ලස්සනයි. ඒක මාරම එක්ස්පීරියන්ස් එකක් අපිට. ඉතින් ඒ අපි ගත්ත එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා ඔයාලා
well away.